සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ට් අප්ඩේට් YouTube channel එකට. ඉතින් අප්‍රේල් මාසයට අදාළ අස්වැසුම මුදල් බැංකුවට ලැබෙන දිනය සම්බන්ධව තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක්ට ගැටලු මතුවෙලා ඇති අප්‍රේල් මාසයට අදාළ අස්වැසුම මුදල් සිංහල දෙමළ අලුත් අවුරුද්දට කලින් බැංකුවටම ලබා ගන්න පුළුවන් වේද යන කාරණාව සම්බන්ධව. ඉතින් රජයේ ලැබිලා තියෙන ආරංචි මාර්ගවලට අනුව අප්‍රේල් මාසයට අදාළ අස්වැසුම මුදල් අනිවාර්යයෙන්ම සිංහල දෙමළ අලුත් අවුරුද්දට කලින් ඔයාලගේ බැංකුවලට ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ මුදල් අප්‍රේල් මාසයේ මුල සතිය වගේ සිස්ටම් එකට වැටිලා සිංහල දෙමළ අලුත් අවුරුද්දට කලින් අනිවාර්යයෙන්ම ඔයාලගේ බැංකු වලටම ලැබෙයි. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත් වීඩියෝස් නැරඹීමට අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.